අපි හෙට දවසේදී අපි බලාපොරොත්තු වෙනවා මේ සෑම එන හැම දරුවෙකුටම ශ්‍රී ලංකාවේ සිංහල භාෂාව හොඳින් දන්න දරුවෙක් ඒ එක්කෙනත් එක්ක සම්බන්ධ කරන්න. අපි මේ Java පරිගණක භාෂාවත් එක්ක අපේ ලංකාවේ තියෙනවා අපි හදාගත්ත Java බලකාය කියලා. ඒක Java Force කියලා අපි කියන්නේ. ඒකේ එක දරුවෙක් මේ එක්කෙනෙක් එක්ක සම්බන්ධ වෙනවා. අපි විශ්වාස කරනවා ඒ දරුවට පුළුවන් වේවි අනිත් දරුවගේ සිංහල කතා කරන මට්ටම දින කිහිපෙදී යම් ප්‍රමාණයකට තහවුරු කරගන්න. ඒත් එක්ක මේගොල්ලන්ට පරිගණක භාෂාව පුහුණු කරද්දී අපේ ඒ දරුවොත් එක්ක ඉන්න මුස්ලිම් සහ දමිළ දරුවන් අපිත් එක්ක ඉන්නවා. එතකොට ඒ එක දමිළ තරුණයෙකුට පුළුවන් තමන්ගේ භාෂාවෙන් මේකේ ඒ උගන්වන්න ඕන දේ උගන්වන්න. එතකොට ප්‍රැක්ටිකල් කරද්දී අනිත් දරුවෝ එතකොට භාෂාවක් අවශ්‍ය නැහැ ප්‍රැක්ටිකල් කරන්න. එතකොට පරිගණකයත් එක්ක කරන්නේ. අරයා කියා දෙන දේ මේකයි කරේ කියලා ප්‍රැක්ටිකල් එක කරලා පෙන්නන්න ඒ හැම එක්කෙනෙකුටම අපි එක්කෙනෙක් ගානේ යොදවන්න බලාපොරොත්තු වෙනවා. එතකොට මේ දවස් 10 ඇතුළත අපි විශ්වාස කරනවා දෙමළ භාෂාව දන්න තරුණයෝ 4 දෙනෙක් නැත්නම් 5 දෙනෙකුට මේ පරිගණක භාෂාවන් පිළිබඳව දවස් 10 ඇතුළත මේ තරුණ තරුණියන්ට ඉතාම ප්‍රබල ලෙස තමන්ට අවශ්‍ය දේ පරිගණකය හරහා වෙබ් පිටුවක් හරහා නිර්මාණය කිරීම දක්වා අපිට කරන්න පුළුවන් වෙයි කියලා අපිට දැඩි විශ්වාසයක් තියෙනවා මේක කරන ආකාරය පිළිබඳව අපි සැලසුම් කරලා තියෙන විදිය අනුව.